ඔබ දන්නවා මේ දිනවල යුක්තිය කියලා මේ දිවයින පුරාම විෂ මද්දව ජාවාරම් කරුවන්ගේ ඔවුන්ට තර්ජනයක් වෙන ආකාරයට අපි විශේෂ මෙහෙයුමක් යාත්ම කරනවා විශේෂයෙන්ම වැඩ බලන පොලිස් ප්‍රතිවරයාගේ උපදෙස් මත එතුමාගේ සංකල්පයක් අනුව මේ මෙහෙයුම ක්‍රියාත්මක කරනවා ඒ මෙහෙයුමේ ප්‍රතිඵලයක් විදිහට ඊයේ දිනේදීත් අතරංගොට ගන්නවා මේ මද්දව ජාවාරම් කරුවන් විසින් උපයාගත්තු ඒ ඔවුන් ජාවාරම තුලින් උපයාගෙන ඒ හරහා මිලදී ගත්තපු වාහන විශාල සංඛ්‍යාවක් ඉඩකඩම් ඒ වගේම වෙනත් දේපල රත්රන් වගේ දේවල් ඊයේ දිනේදී අතරංගොට ගන්නවා විශේෂයෙන්ම වාහන ඊ අපි අතරංගොට ගත්තා රත්රන් මහා දේපල වත්කම් විමර්ශන කොට්ටාෂය මගින් අතරංගොට කරගෙන තියෙනවා රුපියල් ලක්ෂ 410ක් වටිනා වාහන මේ විශේෂයෙන්ම දෙනවා බස් රථ දෙකක් ඒ වගේම කාර් රථ දෙකක් තියෙනවා ඒ වගේම යතුරුපැදි දෙකක් තියෙනවා මේ වාහන ඔවුන් විසින් යම් යම් ආගේ නම් වලට මිලදී අරගෙන ඒවා සංගවා තිබී තමයි සොයා ගැනීමට හැකියාව ලැබුණේ වත්කම්හා මේ දේපල විමර්ශන කොට්ටාෂය මගින් කාලයක් සිස්සේ විමර්ශනය කරලා මේව පිළිබඳ විශේෂයෙන් මේ මෙහෙයුමේදී විශේෂයෙන්ම අත්‍යවශ්‍ය නිලධාරීන් යොදවලා තමයි මේ විමර්ශන කටයුතු සිදු කරලා මේ අත්අඩංගුවට ගැනීමට කටයුතු කරලා තියෙන්නේ ඊට අමතරව ඊයේ දිනේදී කිරුවත්තුඩුව ප්‍රදේශයේ පහතුඩුව පොලිස් අසමේ කිරුවත්තුඩුව ප්‍රදේශයේදී අත්අඩංගුවට ගන්නවා නිවාස හා දේපල ඒ වගේම සියලුම මේ දේපල සහ වාහනවල එකතු වේ වටිනාකම රුපියල් ලක්ෂ 920ක් රුපියල් ලක්ෂ 920ක් වටින වාහන හා දේපල වෙනත් ඒ කියන්නේ ඉඩකඩම් වගේ දේවල් අත්අඩංගුවට ගත්තා ඊයේ දවස තුල. ඉතින් මේ ආකාරයට මේ මද්දව්‍ය ජාවාරම් කරුවන්ගේ මූලික අරමුණ වෙන්නේ ඔවුන් ඒ ජාවාරමේ යෙදිලා ඒ ජාවාරමෙන් උපයාගත්තු මුදල් වලින් යම් යම් දේපල මිලදී අරගෙන මේ සුකොබ්බෝගේ ජීවිත ගත කරන්න ඒ වගේම ඔවුන්ගේ විවිධ ආදායම් මාර්ග සකස් කරගන්න මේව තමයි ඔවුන්ගේ අරමුණ වෙන්නේ. ඉතින් මේ අපේ මූලික අරමුණ වෙන්නේ මෙහි මෙහෙම හරහා පමණක් නෙවෙයි ඉදිරියටත් මෙන්න මේ ජාවාරමෙන් උපයන මුදල් ඔලි මිලදී ගන්නා මේ දේපල මේවා නීති විරෝධී ඒ නිසා අපි මුදල් විශ්ුද්ධ කරන පනත යටතේ විමර්ශන කරලා ඒවා අත්අඩංගුවට අරගෙන යම් කිසි ආකාරයකට අධිකරණ ක්‍රියාමාර්ගයකට ගිහිල්ලා උන්ට ඒව නීති ක්‍රියාත්මක කිරීම තමයි පොලිසියේ මූලික අරමුණ වෙන්නේ. ඒ සඳහා තමයි අපි නිරන්තරයෙන් කටයුතු කරන්නේ. එහිදී ඒ ජාවාරම් කරුවන්ට අපි හිතනවා යම් කිසි ආකාරයකට ඔවුන්ගේ මේ ජාවාරම් අපිට මර්ධනය කරගන්න. මේවයි තියෙන මේ සම්බන්ධීකරණය ඔවුන් එකිනෙකා සම්බන්ධීකරණය වෙමින් විදේශ රටවල වගේම විදේශ රටවල ඉඳගෙන දේශීය වශයෙන් විවිධ පුද්ගලයන්ගේ සම්බන්ධතාවයන් සකස් කරගනිමින් ඒ වගේම ඔවුන් ඒ මුදල් මේ රටට එවලා වෙනත් පුද්ගලයන්ගේ නම් වලට වාහන ඉඩකඩම් අරගෙන මේ ආකාරයට පවත්වාගෙන යන මේ සම්බන්ධතාවයේ මේ ජාවාරම් කරුම අතර තියෙන සම්බන්ධතාවයේ බිඳ දෙමින් තමයි මූලික අරමුණ. එහිදී අපිට මේ යම් කිසි ආකාරයකට මේ විෂමද්‍රව්‍ය පාලනය කරගන්නට හැකියාවක් ලැබේ කියලා විශ්වාස කරනවා විශේෂයෙන්ම ඒ නිසා තමයි මේ යුක්තිය ගැන මෙහිම මේ මූලික සතිය මේ 17 වෙනිදා ඉඳලා 23 වෙනිදා දක්වා විශේෂ මෙහිමක් විදිහට ක්‍රියාත්මක වෙන්නේ. අපි ඉදිරියටත් මේ ක්‍රියාත්මක කරනවා. මේ අද දවසේ ඔබ දැක්කේ ඒ අත්අඩංගුවට ගත් වාහන මා සමග ඉන්නවා දේපල වත්කම් විමර්ශන කොට්ටාෂයේ අධ්‍යක්ෂවරයා ලක්ෂ්මී ජේස් පොලිස් අධිකාරි ලක්ෂ්මී ගීතල් මහත්මයා මෙතුමාගේ නායකත්වයෙන් තමයි මේ සම්පූර්ණ මෙහෙයුම් කටයුතු සිදු වෙන්නේ. ඉදිරියටත් හෙට දිනටත් අපිට තියෙනවා මේ වගේම විශේෂ විමර්ශන කටයුතු කීපයක් සිදු කරන්න. ඉදිරියටත් මේ යනකොට වාසිදු කිරීම තමයි කටයුතු කරන්නේ.